speed to the city streets. We began to feel the fire. We rise like tall buildings as the chemicals they take us higher. The night's young and it's just begun. හැමෝටම තෙරුවන් සරණයි. සංචාරක පොඩ්ඩා දැන් ඇවිල්ලා ඉන්නේ අසුපිනි ඇල්ලට. අරනායක ප්‍රදේශයේ පිහිටලා තිබෙන සුන්දර දිය කොමලියක්. ඉතින් ඔය ඔයාලා එනකොටම දැක්කේ එන මාර්ගය මේ තමයි සුන්දර අසුපිනි ඇල්ලේ ඉහළ කොටස. අසුපිනි ඇල්ලට තියෙනවා පුරා ඉතිහාස කතන්දර ගොඩක්. අපි යන් අසුපිනි ඇල්ල අන්න අතනින් කඩා හැලෙන්නේ. ඒ හරියට යන්. අන්න මේ ගල් පර්වත මැද්දෙන් පසු කරගෙන තමයි අසුපිනි ඇල්ලේ ඉහළ කොටසට යන්නේ. මේ තියෙන්නේ මේ එහා පැත්තෙන් ඉන්නේ කඩාගෙන වැටෙනවා මේ සුන්දර අසුපිනිය. මේ සුන්දර අසුපිනිය තමයි සුන්දර මාවේ මුල්දියත්ත. මම ආවේ මාවේ මුල්දියත්ත හොයාගෙන තමයි මේ මෙතනින් පහළට කඩා හැලෙන්නේ සුන්දර මාවය. ඒ කියන්නේ මේ අසුපිනි ඇල්ලේ දියවර නිර්මාණය කරනවා සුන්දර මාවය. මේ තියෙන්නේ සුන්දර අසුපිනි ඇල්ල. නාගන්නත් ඕනේ. දවල්ට කණ්ඩත් ඕනේ. මෙන්න මේ සුන්දර ඉසව්වෙන් ඉඳන් අපි ටික වෙලාවක් නේ අසුපිනි ඇල්ල දිහා බලාගෙන ඉමු. ඔයාලත් බලන් ඉන්න. මේ සුවිසල් ගල් පර්වත මැත්තේ කඩා හැලෙන දියවර නිර්මාණය කරනවා මා ඔය. ඒ කියන්නේ කඳුකරයෙන් බිමට කඩා හැලෙන්නේ. ඒ කියන්නේ අසුපිනිය හරහා තමයි මාවේ කඳුකරයෙන් පහළට කඩා හැලෙන්නේ. මේ බලන්න තියෙන සුන්දරත්වය. සුන්දර අසුපිනි ඇල්ල. මේ ඇල්ල මීටර් 30ක් කුසයි. පියන් ආහාර සවියට පහළ කොටස තියෙනවද බලන්න. මේ බලන්න සුන්දරත්වය. සුන්දර අසුපිනිය කඩා හැලෙනවා. ටිකක් පාරට යන්න.
සුන්දර අසුපිනිය. ඈතින් හිරුගේ නික්ම යන. කොහොම වචන වලට පෙරලන්ට මේ සුන්දරත්වය. ඇත්තටම සෝභා සෞන්දර්ය උපරිමයට තියෙන ස්ථානයක්. හැමෝම ඇවිල්ලා බලන්න. මේ ශ්‍රී ලංකාව. මේ මගේ දේශය. භාවනාව. මේ මං කියවනේ මේ අසුපිනි ඇල්ලේ පහළට කඩා හැලෙන්නේ මාවේ කියලා. ඒ කියන්නේ මේ තමයි මාවේ මුල් දියත්ත. ඒ වගේම මේ අසුපිනියට ඉහළින් කඩා හැලෙන දියවර 12 භාගයේ කඳුපන්ති වලින් එන ජල ධාරාවන් වලින් තමයි මේ අසුපිනිය පෝෂණය වෙන්නේ. කොහොම නමුත් මේ ඇල්ලේ සද්දේ අධිකයි. ඒ නිසා පොඩ්ඩක් ඇල්ලෙන් එහාට යන්න මම කියන එක ඇහෙනවද දන්නේ නැහැ. මේ අසුපිනි ඇල්ලේ පුරා ඉතිහාස කතන්දරේ. මේ අසුපිනි ඇල්ල මල්ගොල්ල ඇල්ලත් ගහලගල කන්දත් මල්ගොල්ල කන්දත් අතර මෙන්න මේ නිම්නෙන් කඩාගෙන හැලෙනවා. ක්‍රිස්තුපූර්ව පළවෙනි සියවසේ අර වළගම රජුරුව සටනෙන් පෙරදිලා මේ කෑගල්ල දිස්ත්‍රික්කයේ මහනුවර දිස්ත්‍රික්කයේ විවිධ තැන්වල සැඟවිලා තිබෙනවා. ඉතින් ඒ සටනෙන් පෙරදිලා පලා යනකොට වළගම රජුරුව අසුපිට මෙන්න මේ අසුපිනි ඇල්ල දැකලා තියෙනවා. ඔය අස්සයා මේ අසුපිනි ඇල්ල තරණය කරපු නිසා මේ ඇල්ලට අසුපිනි ඇල්ල කියලා නම් තැබිලා තියෙනවා. ඒ එක් කරුණක්. තවත් කරුණක් තියෙනවා. කෝට්ටේ රාජධානියේ රජ කෙනෙකු නමක් සඳහන් වෙන්නේ නැහැ. කෝට්ටේ රාජධානියේ රජ කෙනෙකු යුද්ධයකට ගිහිල්ලා ඒ යුද්ධයෙන් පෙරදුනොත් කොඩිකරුවෙකුට කිව්වා කළු කොඩියක් ඔස්සන්න කියලා. ඒ වගේම යුද්ධෙන් දිනුවොත් සුදු කොඩියක් උස්සන්න කියලා කිව්වා. මේ කිව්වේ හත්ගම්පල කියන ගම්මානයේ කොඩිකරුවාට. කොහොම හරි මේ කොඩිකරුවා බීමතින් හෝ වැරදිලා ඔසවන් ඇවිල්ලා තියෙන්නේ කළු කොඩියක්. මේ දැකපු මේ රජතුමන්ගේ බිසෝවරු 30 දෙනා මහා කම්පාවටපත් වෙලා මේ දියැලෙන් පහළට පැනලා තියනවලු. කොහොම ඒ දියැලෙන් පැනපු කුමාරිවරු ගොඩ ඇවිල්ලා තියෙන්නේ මේ අසුපිනි ඇල්ලෙන් පහළ තියෙනවා මිනි කඳ වල කියලා වලක්. ඔය වලෙන් තමයි මතුවලා තිබෙන්නේ. ඒට කොහොමද තව කියන ඔය කොඩිකරුවාට බීමතින් වැරදිලා වෙලා කියලා තියෙනවා. එහෙම නැතොත් රජතුමා හිතාමතාම කුමාරිවරුන්ගේ ආදරය බලන්න එය ඔහු විසින්ම රජතුමා විසින්ම නිර්මාණය කරපු බොරුවක් බවත් සැලකෙනවා. කොහොම නමුත් මහා කම්පාවට පත් වුණු රජතුමා මේ බිසෝවරුන්ගේ දියෝවට මහා කම්පාවට පත් වුණු රජතුමා මේ අසුපිටින්ම මේ ඇල්ලෙන් බිමට පැනලා මැරිලා තිබෙනවා. ඒ නිසා මේ අසුපිනි ඇල්ල කියලා නම් ලැබිලා තියෙනවා. තවත් කතාවක් තියෙනවා රාවණා රජුරුවන්ගේ කාලේ. අර මං පෙන්වන්නේ රාක්ෂකල එහෙම රාවණා රජුරුවෝ සංචාරේ යනකොට තමාගේ ඇතා එක්ක හස්තියා එක්ක රජු මේ ඇතාගේ බිමට බැහැලා ඉන්නකොට මේ වටපිටාවේ සුන්දරත්වයේ විඳිනකොට මේ ඇතාගේ ඇඟට ගලක් පෙරලිලා තියෙනවා. මේ අසුපිනි ඇල්ලෙන් උඩ තියෙන ගලක් පෙරලිලා තියෙනවා. එතනම මේ හස්තියා මැරිලා තියෙනවා. ඒ නිසා ඒ ජනප්‍රවාදයත් එක්ක මේ ඇල්ලට රාවණා ඇල්ල කියලාත් කියනවා, ඇත්කඳ ඇල්ල කියලාත් කියනවා. කොහොම නමුත් ඒ ජනප්‍රවාද වීඩියෝ එක දික්ුණත් තවත් එක් ජනප්‍රවාදයක් තියෙනවා මම ඒක කියන්නම්. ඒ තමයි රන් ආදාගේ කතාව. රන් ආදෙක් ඉන්නවලු. මේ ගම්මුන් කියන කතාව ඇත්ත හෝ
ඇත්ත වෙන්න පුළුවන් බොරු වෙන්න පුළුවන් මේ කොහොම නමුත් ජනප්‍රවාදනේ කොහොම නමුත් ජනප්‍රවාදයක් හෝ පට බැඳිලා තිනවා මේ ඇල්ලට. ඔය රන් ආඳා අවුරුද්දට එකපාරක් මේ ඇත්කඳ වලෙන් උඩට මතු වෙනවලු. ඒ කාලෙට මහා කම්පිත හඬක් මේ ඇල්ලෙන් ඇහෙනවලු මේ ගම්මුන්ගේ ගෙවල් වලට. ඉතින් ඒ කාලෙට මේ සුන්දර අසුපිනිය සුන්දර වුණත් දැනට මිනිස්සු 15ත් 20ත් අතර බිලිගෙන තිබෙනවා කියලා මේ ගම්මු පැවසනවා. කොහොම නමුත් අර රන් ආඳා මේ මිනී කඳ වලෙන් උඩට එනකොට තමයිලු ඒ කාලේ වෙනකොට මේ කම්පිත හඬත් එක්ක අනිවාර්යෙන්ම මිනිස්සෙක් මේ ඇල්ල බිලි ගන්නවලු. ඒ නිසා මේ සමහර තැන්වල බෝඩ් ගහලා තියෙනවා මේ ස්ථානවල නාන්න එපා කියලා. ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙන්න. ඔන්න සියලුම විස්තර මේ කිව්වා, පටමැදිච්ච කතාත් කිව්වා, ජනප්‍රවාදත් කිව්වා මේ සුන්දර අසුපිනි ඇල්ලේ. කොහොම නමුත් සුන්දර දී ඇල්ලක්. ඇවිල්ලා බලන්න මේ හැම දිනම අන්න මම කතා කරන අතරේ අන්නර මත්තා ඉල්ල උඩටම මතීෂ මල්ලි අපාර වීඩියෝ එකේ හිටියේ. කියන දෙයක් අහන්නෙම නැහැ. නාමු ඔච්චරම තමයි. කොහොම නමුත් අපිට තව රාජකාරි බොහොමයක් තියෙනවා මේ ඇල්ල සම්බන්ධව කරන්න. අන්න අර මම ඔය දෙන්නන ලෙන. ඔය ලෙන තමයි ඔය ලෙනට කියන්නේ තිස් කුමාරි ලෙන කියලා. අර කෝට්ටේ රජුරෝ තමන්ගේ විසෝවරු රඳවලා තිබුණු ලෙන කියලා තමයි මේ ලෙන හඳුන්වන්නේ. ඔය ලෙනට කියනවා තිස් කුමාරි ලෙන කියලා. ඒකත් එක් ජනප්‍රවාදයක්. ඔය තමයි මේ සුන්දර අසුපිනි ඇල්ලේ පුරාවෘත්තය. කොහොම නමුත් මම හොයන් ආවේ ඒ පුරාවෘත්තය නෙමේ මේ සුන්දර කිලෝමීටර් 134ක් දිග විශාලතම මාඔය නිර්මාණය කරන්නේ මෙන්න මේ අසුපිනිය. සුන්දර අසුපිනිය. කතා කරා ඇති බොහොම වෙහසයි. මටත් නා කියා ගන්න ඕනේ. නා කියා ගන්න අතරතුර හම්බෙන්න. ඊට කලින් දවල්ට කණ්ඩත් ඕනේ. මේ සම්බන්ධව අසුපිනිය සම්බන්ධව මොකක් හරි තවත් තොරතුරක් දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න. ගන්න පරිදි හොයලා කියන්න. රැඳී ඉන්න දිගටම මෙන්න මේ දියැල්ල දිහා බලාගෙන අසුපිනි ඇල්ලෙන් ඊවරෙන් බොහොම සල්පයක් අරගෙන තේ එකක් බොන්න වතුර එකක් තියාගත්ත අරත් වෙන්න. අපි තේ එකක් බීලා තියෙන දෙයක් කාලා අර අසුපිනි ඇල්ල බලාගෙන ඉමු. 5:40යි වෙලාව. නාගන්නත් ඕනේ පොඩ්ඩක් හරි වෙහෙසයි. කොහොම නමුත් මේ දීවර අපේ පිපාසය නිවනවා. අපිට තියෙනවා සුන්දරයි. වටේ තියෙනවා මුරුක්කු තියෙනවා. ඒ වගේම ලුණු මිරිසුයි ආප්පයි තියෙනවා.
වගේ තැනක ඉඳලා තේ එකක් හදාගෙන බීලා වඩේකුත් කාලා ඒ ලබන අත්දැකීම වචන වලට පෙරලන්නේ කොහමද? මේ වටේ ඉතින් සංචාරකයෙක් වෙන්න ඕනේ. මේ බලන්න සුන්දර දර්ශනය. මේ දර්ශනේ බලාගෙන පිටාව නිවන්න දෙයක්ක් බොනවා. වැඩි කතා බෑ. මේ ටික කාලා නාගන්න ඕනේ. නාගෙන වීඩියෝ එක ඉවර කරලා සංචාරක පොඩ්ඩා මේ අසුපිනි ඇල්ල සංචාරේ නිමා කරනවා. එතකන් නැදී ඉන්න වතුර යටදී හම්බ වෙනවා. නාකියාගෙන අවසන්. දැන් මේ සුන්දර සංචාරය නිමා කරන්න වෙලාව හරි. මේ සුන්දර අසුපිනි ඇල්ල, මේ පුරාවෘත්තය, මේ මාවේ මුල්දී අත්තට සමු දෙන්න වෙලාව හරි. channel එක හොඳ නම් subscribe කරන්න. හොඳ තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න, නරක තියෙනවා නම් ඒත් කමෙන්ට් එකක් දාන්න. මේ සුන්දර අසුපිනි ඇල්ලට සමු දීලා අපි මේ වීඩියෝව නිමා කරමු. හැමදාම කියනවා වගේ ජීවේ දුන්න අම්මට වගේම හුස්ම ටික දෙන මේ සෝභා දහම නැමැති අම්මත් රකින්න. සමු දෙන්න මම සංචාරක පොඩ්ඩා මේ සුන්දර අසුපිනියේ ඉහළ කොටසේ ඉලං මෙන්න මේ හඳුපන්ති පිටුපස දරාගෙන හැමෝටම දරුවන් සරණයි.